සුබ උදෑසනක් ඔයාලා හැමෝටම. අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ අපේ kids first DIY වැඩසටහනත් සමග. අද අපි හදන්න යන්නේ මොකද්ද? අද අපි හදන්න යන්නේ paddle boat එකක්. Paddle boat එකක් කියන්නේ ඔයාලා දැකලා ඇති සාමාන්‍ය boat එකක අපිට මෙතන තියෙනවා propeller එකක්. ඒ කියන්නේ පොඩි fan එකක් වගේ. එතකොට ඒකෙන් වෙන්නේ මොකද්ද? ඒක rotate වෙද්දි ඔයාලට ඔයාලගේ boat එක ඉස්සරහට යනවා. දැන් හැබැයි අපිට ඒ වගේ boat එකක තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාලගේ boat එක control කරන්න හරි අමාරුයි. ඒ වගේම මොන හරි දෙයක් තිබ්බොත් එතන පැටලෙනවා. ඒ පැටලෙන ගතියත් එක්ක ඔයාලට ඒ තියෙන ප්‍රශ්නේ නිරාකරණය කරන්න solution එකක් විදිහට, ඒ කියන්නේ ඒ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට තමයි අපි මේ paddle boat කියන innovation එක අද හදන්නේ. ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා වගේ අපිට තියෙනවා popsicle stick. ඒ කියන්නේ ඔයාලා පාවිච්චි කරන popsicle stick ලොකු ඒවා තියෙනවා. ඊළඟට පොඩි popsicle stick ටිකක් තියෙනවා. ඊළඟට අපිට මේ වගේ පොඩි බෝතල් මූඩි දෙකක් ඕන වෙනවා. ඔයාට paddle කරන paddle එක හදාගන්න. ඊළඟට සාමාන්‍ය battery pack එකක්, ගිය මෝටර් එක, ඔයාලා පාවිච්චි කරන SPST switch එක, ඊළඟට පොඩි circuit wire එකක්, round stick එකක් සහ battery. මේ දේවල් තමයි ඔයාලට මේ boat එක හදාගන්න ඕන කරන්නේ. මුලින්ම අපි battery pack එක අරගෙන අපි තියෙන wire එක සුද්ධ කරලා අපි මෝටරයට connect කරමු. පොඩි කට්ටිය මේක කරනවා නම් දෙමාපියන්ගේ සහය ඇතිව කරන්න ඔයාලට තනියෙන් ඒක කරන්න අමාරු නම් අපි කොකටත් switch එක දාලා බලමු මෝටර එක වැඩ කරනවාද කියලා. මේ වගේ ඔයාලට පේනවා මෝටර එක rotate වෙනවා. දැන් අපි හදාගත්ත සර්කිට් එක පැත්තකට කරලා දැන් අපි ලෑස්ති වෙන්නේ බෝට්ටුවේ ස්ට්‍රක්චර් එක හදාගන්න. මේ ස්ට්‍රක්චර් එක හදාගනිද්දී මුලින්ම අපි කරන්න ඕනේ මේ රෙජිෆෝම් කෑල්ල අරගෙන ඒකට අපි popsicle stick පාවිච්චි කරලා මුලින්ම ඒ ධාරේ හදාගන්න වැඩේ කරන්න ඕනේ. මේ අපි හදාගත්ත ස්ට්‍රක්චර් එකත් මේ විදියට පැත්තකින් තියලා අපි අර මුලින්ම කියපු පොඩි බෝතල් මූඩි දෙක ගන්න. බෝතල් මූඩි දෙකට දැන් අපි අර කිව්වා වගේ සාමාන්‍ය අපි හබල් ගාද්දි ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මේම දෙපැත්තට කරන්නේ. හැබැයි අපි ඒ වෙනුවට මේ පොප්සිකල් ස්ටික් එක පාවිච්චි කරලා ඒක මේ බෝතල් මූඩියට සවි කරලා ඒක වතුරේ වදිනකොට ඒන බලෙන් බෝට්ටුව ඉස්සරහට යන්න තමයි අපි මේක හදන්නේ. මේක අලව ගනිද්දී ටිකක් කල්පනාකාරී වලවන්න ඕනේ. මොකද මේ පැත්ත ඔයාලගේ මූඩියේ ෆ්ලැට් සයිඩ් එක, කියන්නේ පැතලි පැත්ත කොනට වෙන විදිහට තමයි මේ පොප්සිකල් ස්ටික් එක අලව ගන්නවා. හරි, දැන් අර කිව්වා වගේ අපි අර කපාගත්ත පොප්සිකල් ස්ටික් ටික මේ විදිහට ලිඩ් එක වටේට ඒ තියාගත්ත පොප්සිකල් ස්ටික් හතර මේ විදිහට අලව ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම අර තිබ්බ මූඩි දෙකේම මේ විදිහට ඒ පොප්සිකල් ස්ටික්ස් හතර අලවලා තියෙනවා. ඔයාලගේ තියෙන මූඩියෙක් සිදුරක් හදාගන්න. මොකද අපි ගිය මෝටර එක කනෙක් කරන්න මේ සිදුර ඕන වෙනවා. ගිය මෝටර එකට කනෙක් කරන්න මේ වගේ රවුන්ඩ් ස්ටික් එකක් පාවිච්චි කරනවා. ඒ රවුන්ඩ් ස්ටික් එක ඇතුළට දාගන්න තමයි මේ සිදුර පාවිච්චි කරන්නේ. මේ විදිහට ඔයාගේ රවුන්ඩ් ස්ටික් එක ඇතුළට දාලා ඒකේ වැඩිපුර ටික අපි ඒකෙන් භාගයක් අරගෙන මේ විදිහට කපලා ඒ රවුන්ඩ් ස්ටික් එක ඇතුළට දාගන්න. ඒ ඕන කරන ප්‍රමාණයට ඒක අලව ගන්න. දැන් අපිට අර කිව්වා වගේ කලින් අපි හදාගත්ත මූඩියට අපේ popsicle stick අලවලා හදාගත්ත ඒ ස්ට්‍රක්චර් එකයි ඊළඟට අපි රෙජිෆෝම් එකට popsicle stick අලවලා හදාගත්ත බෝට්ටුවේ ස්ට්‍රක්චර් එකයි දෙකම තියෙනවා. දැන් අපි කරන්න යන්නේ මේ සර්කිට් එක මේ විදිහට බෝට්ටුවට අලවලා මේ අපි හදාගත්ත පැඩල් දෙක ගිය මෝටර එකට සම්බන්ධ කරන්න. ඉතින් මුලින්ම මේ විදිහට ගිය මෝටර එකේ ඔයාලට බැලුවොත් පේනවා ඇති මේ විදිහ පොඩි සිදුරක් තියෙනවා. ගිය මෝටර එකේ මේ විදිහ පොඩි සිදුරක් තියෙනවා. ඒ සිදුරට අපි ගත්ත රවුන්ඩ් ස්ටික් එකේ තියෙන සිදුර තියලා මේ විදිහට තද කළොත් ඒක හොඳට සෙට් වෙනවා. දැන් මේ වගේ එක පැඩල් එකක් අපිට සවි කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක වටේට මේ විදිහට ගම් දාන්න. අපි බලමු වේලනට පස්සේ මේක අපි ස්විච් එක ඔන් කළාට පස්සේ කොහොමද මේක පැඩල් වෙන්නේ කියලා. මේ විදිහට ගිය මෝටර එක අපි අපේ බෝට්ටුවේ ස්ට්‍රක්චර් එකට අලව ගන්න ඕනේ. මේ විදිහට පැත්තෙන් පොඩි popsicle stick එකක්
අලෝගම්. ඒක අලවද්දි ටිකක් කල්පනාවෙන් මොකද අනිත් පොප්සිකල් ස්ටික් වල වදින්න නැති විදිහට සහ ඔයාගේ රවුන්ඩ් ස්ටික් එකෙත් ඒක වදින්න නැති විදිහට මේ විදිහට අලෝගම්. ඊළඟට ඔයාට පුළුවන් අනිත් පැත්තටත් ඒ වගේම තව පොප්සිකල් ස්ටික් එකක් අලෝගම්. මේක අලවද්දි මතක තියාගන්න ඕන දේ තමයි ඔයාගේ බෝට් එකේ පැඩල්ස් වල ගෑවෙන්නේ නැති විදිහට මේ ටික අලෝගෙන අලෝගම්. දැන් අපි පැඩල් බෝට් එක හදලා ඉවරයි. දැන් ඔයාලා දැක්ක මේකට අපිට තව ඕනනම් ඔයාලට මේ බෝට් එක ලස්සන කරන්න තව මොඩිෆිකේෂන්ස් ඔයාලා කැමති විදිහට කරන්න පුළුවන්. ඔයාලත් මේ වගේ අලුත් ඉනොවේෂන්ස් හදපුවා ඇති සහ හදන්න කැමති ඇති. ඒ වගේ ඔයාලා ගෙදරදී හදාගත්ත ඉනොවේෂන්ස් මොනවා හරි තියෙනවා නම් ඒ දේවල් අපිත් එක්ක බෙදා ගන්න ඔයාලටත් පුළුවන්. ඒ හදන ඉනොවේෂන් එකේ වීඩියෝ එකක් අරගෙන ඒක අපිට 071-238-2222 කියන නම්බරයට ඔයාලා WhatsApp කළොත් ඒ දේවල් අපිට එවන්න පුළුවන්. ඒ එවන දේවල් බලලා අපි ඒ වගේම හොඳම ඉනොවේෂන් එක තෝරලා ඒවා මේ වැඩසටහනේ ප්‍රසන්ට් කරන්නත් ඒ කෙනාට මේ වැඩසටහනේ අවස්ථාවක් ඒක හදන්න අවස්ථාවක් සලසලා දෙන්න අපිට පුළුවන්. ඉතින් එහෙනම් ලබන සතියේ මේ වගේ ලස්සන අලුත් ඉනොවේෂන් එකක් එක්ක අපි හම් වෙමු. එහෙනම් bye. දැනුම ගන්න සතුටු වෙන්න.